හෙලෝ හෙලෝ ළමයි. ඔන්න කාලෙකට පස්සේ ආයෙත් මං වීඩියෝ එකක් අරගෙන ආවා. ඔන්න ඉතින් දැන් අද මේ ටිකේම වැඩ. ඉතින් දැනුත් මේ වැඩ වලට හිර වෙලා ඉන්න අස්සේ පුංචි පුංචි වීඩියෝ කෑලි ටිකක් ඔයාලට ගේන්න හිතුවා. අපි මේ කරන්නේ හෙට අපේ ගෙදර දානයක් තියෙනවා. ඒ දානෙට වඩින හාමුදුරුවන්ට වෙනසකටත් එක්ක කෑම පිරිකර තමයි දෙන්න තීරණය කළේ. ඉතින් අක්කයි මමයි කඩිමුඩියේ මේ කරන්නේ දානෙට වඩින හාමුදුරුවන්ට පිරිකර ටික හදන එක. ඊට පස්සේ අපි පිරිකර අර තව මොනවද සබන් තව රේසර් එකක් ටූත් බේත් එකක් ටූත් බ්‍රෂ් එකක් ඒ වගේ ඒවත් පිරිකරක් විදියට හදලා වෙනම බවුන්ඩ් පේපර් කවර් එක දැම්මා. හැබැයි මේ බෑග් වලට නම් දැම්මේ නැහැ. මොකද කෑමනේ තියෙන්නේ. ඒවා වෙනම තිබ්බා. ඉතින් මේ තමයි මට උදව් කරපු මගේ පිටිපස්සෙන් කැමරා කරන්න උදව් කරපු ක්‍රූ එක. ඔන්න ඊට පස්සේ කුස්සිය පැත්තට ගියාට පස්සේ බලන්නකෝ අපේ කට්ටිය හරි හරියට වැඩ. ඒ අස්සේ බලන්නකෝ මං වීඩියෝ කරනවා කියලා අපේ මද්දු නැන්දා මට වැඩියෙනුත් වැඩ පෙන්නන්න හදනවා. ඒ අතරතුර අපේ කට්ටිය කාමරයකට රිංගගෙන සින්දුත් කිව්වානේ. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි බයි. මුලින් අල්ලමු.